Audio Jungle. අයිබෝන් කියලා පිළිගන්න SL Gadget YouTube channel එක බලනකොට හැමෝටම ඔයාලට මතකද මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් ගෙනාවා ඔයාලට අධ්‍යාපනය එහෙම නැත්නම් এডুকেෂන් එකේදී වැදගත් වෙන වෙබ්සයිට් එහෙම නැත්නම් ඔයාලට ඇප්ලිකේෂන්ස් පිළිබඳව මම ගෙනහලා තිබ්බා වෙනම වීඩියෝ එකක්. ඉතින් ඒකේ තවත් එක වීඩියෝ එකක් තමයි මේ අද ඔයාලත් එක්ක කතා කරන්නේ. ඔයාලට এডুকেෂන් එක කරගෙන යනකොට ඔයාලට වැදගත් වෙන වෙබ්සයිට් මොනවද, ඇප්ලිකේෂන්ස් මොනවද කියන එක තමයි මම මේ අද වීඩියෝ එකනොත් ඔයාලත් එක්ක නම් ගෙමල්ලි කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක යන්න ඉස්සෙල්ලා හැමදාමත් කිය වගේ පොඩි දෙයක් කියන්න SL Gadget YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එතන එහා පැත්තේ notification bell එක click කරන්න. එතකොට ඔයාලට වීඩියෝස් දැම්ම ගමන් ගෙන්න ගන්න පුළුවන්. හරි අපි යන වැඩි කතා බහ නැතුව යන් අද මොනවද කතා කරන වෙබ්සයිට් ඒ වගේම තමයි අද මොනවද කතා කරන applications කියලා බලන්න. හරි නම් ගිමල්ලා වීඩියෝ මුලින්ම මම ඔයාලට අද කතා කරන දේ ගැන පොඩි හැඳින්වීමක් කිව්වා. ඒ කියන්නේ අද මම ඔයාලත් එක්ක කතා කරන්නේ වෙබ්සයිට් ඇප්ලිකේෂන්. ඒ කියන්නේ ඔයාලට අධ්‍යාපනය කර යනකොට ඔයාලට වැදගත් වෙන වෙබ්සයිට් මොනවද, ඇප්ලිකේෂන්ස් මොනවද කියන එක ගැන තමයි මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ. ඉතින් නම් ගිමල්ලා ඔයාලට මතකද මම ඉස්සෙල්ලා වීඩියෝ එකකුත් මේ වගේ දෙයක් ගෙනාවා. ඊට වීඩියෝ 3ක් වගේ මම ඔයාලට හැදුවා. ඉතින් මේකම එක දිගට වීඩියෝ සීරීස් එකක් ඔයාලට හදාගෙන යන්නම් මේ වගේ ඔයාලට වැදගත් වෙන වෙබ්සයිට් ඇප්ලිකේෂන්ස් ගැන. හරි මම අද ඔයාලත් එක්ක පළවෙනියට කතා කරන්නේ මෙන්න Wellfarm Alpha කියන වෙබ්සයිට් එක. Wellfarm Alpha කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකත් ඔයාලට මතකද මම ඔයාලත් එක්ක කතා කරා Microsoft Math Solving කියලා ඇප්ලිකේෂන් එකක්. ඒකේ වෙබ්සයිට් එකකුත් තිබ්බා. අන්න ඒ වගේ වෙබ්සයිට් එකක් තමයි මේකත් මේ Wellfarm Alpha කියලා කියන්නේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම අර ආන්සර් එන්ජින් එකක් වශයෙන් තමයි මේගොල්ලොත් වැඩ කරන්නේ. ඒ කියන්නේ ඔයාලට මොකක් හරි ගානක් මොකක් හරි හදා ගන්න ඕන නම් මේගොල්ලෝගේ මෙන්න මෙතනට දාලා හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කෙමිස්ට්‍රි වලින් සම්බන්ධ තියෙනවා. ඊට පස්සේ ඉන්ජිනියරින් ෆීල්ඩ් එක සම්බන්ධයෙන් ඔයාලට ආන්සර්ස් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. එහෙම ගොඩක් තියෙනවා ඔයාලට ආන්සර්ස් ලබා ගන්න හිස්ටරි right ඊට පස්සේ ට්‍රාන්ස්පෝර්ටේෂන්ස් ස්ටැටිස්ටිකල් අන්න එහෙම ගොඩක් ඔයාලට ඒ කියන්නේ මේක හරහා ඔයාලට ආන්සර්ස් ලබා ගන්න පුළුවන් ඒ ෆීල්ඩ් එකෙන්. ඒකයි මේකට කියන්නේ ආන්සර්ස් එන්ජින් වෙබ්සයිට් එකක් කියලා. මැත්ස් විතරක් නෙමෙයි මැත්ස්, සයන්ස්, ෆිසික්ස් ඊට පස්සේ දැන් කතා කරා හිස්ටරි අන්න ඒ වගේ හැම ශාස්ත්‍රයක් හැම ශාස්ත්‍රයක්ම මෙයාලා මේ වෙබ්සයිට් එක හරහා ආවරණය කරලා තියෙනවා. ඉතින් මේක තමයි මම ඔයාලත් එක්ක පළවෙනියට කතා කරන වෙබ්සයිට් එක Wellfarm Alpha කියන වෙබ්සයිට් එක. මේකේ link එක මම description එකේ පල්ලෙහා දාලා තියන්නම් අංගිලමල්ලා. ඉතින් ඔයාලට ඒකෙන් මේක download කරගන්න. එහෙම නැත්නම් මේකේ වෙබ්සයිට් එකට යන්න හැකියාව තියෙනවා. හරි අද මම ඔයාලත් එක්ක කතා කරන දෙවෙනි වෙබ්සයිට් එක තමයි මේ checks කියන වෙබ්සයිට් එක. මේක වැඩ කරන්නේ සම්පූර්ණයෙන් ස්ටුඩන්ට් සර්විස් එකක් වශයෙන්. මේක ඇත්තටම මේ ලංකාවේ ළමයි කවුරුත් වැඩි පාවිච්චි කරන වෙබ්සයිට් නෙමෙයි මේවා. ඔයාලට පුළුවන් ඔයාලගේ এডুকেෂන් නැත්නම් අධ්‍යාපනය ඔයාලට ලේසි කරගන්න ඔයාලට මේ වගේ වෙබ්සයිට් පාවිච්චි කරන්න පුළුවන්. මේකත් ඔයාලා මොකක් හරි ක්වෙස්චන් එකක් දුන්නොත් අනිත් පැත්තෙන් ඔයාලට ආන්සර් එක හම්බ වෙනවා. රයිට් ඔයාලා අහුවොත් ඒ ලංකාවේ තියෙන උසම දියඇල්ල මොකක්ද කියලා. ඉතින් මේකෙන් ඔයාලට වෙබ්සයිට් එකෙන් ඔයාලට ආන්සර් එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි නංගි මල්ලි ඔයාලට ලංකාවේ තියෙන විතරක් නෙමෙයි පිටරට තියෙන දේවල් උත් ඔයාලට මේ ලංකාවට වඩා ගොඩක් මේගොල්ලෝගේ data ඇතුළත් වෙලා තියෙන පිටරට තමයි වෙනත් රටවල. ඉතින් ඔයාලට පිටරට දේවල් ගොඩක් මේකෙන් ඔයාලට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලට මේව කරන්න ඊට පස්සේ ඔයාලගේ ආන්සර්ස් ලබා ගන්න පුළුවන්. රයිට් ඒ වගේම තමයි නංගි මල්ලි ඔයාලට මොකක් හරි පොතක් ඔයාලට ලබා ගන්න ඕන. මොකක් හරි කියන්නේ උදාහරණයක් ගත්තොත් පිටරට කවුරු හරි රයිටර් කෙනෙක් ලියව පොතක් තියෙනවා. ඔයාලට ඒක මෙතනින් බලා ගන්න ඕනේ. හරි ඔයාලට පුළුවන් මෙතන මේගොල්ලෝගේ මේ පොත මෙතන සර්ච් කරලා ඔයාලට මේ පොත ලබා ගැනීම මෙතන බලන්න හැකියාවක් තියෙනවා. රයිට් මේ වගේ වෙබ්සයිට් වලට කියන්නන්ගේ මල්ලි ස්ටුඩන්ට් සර්විස් වෙබ්සයිට් එකක් කියලා. ඉතින් මේ වගේ වෙබ්සයිට් ලංකාවෙත් තියෙනවා. ඒ වගේම තමයි මේක වර්ල්ඩ් වයිඩ් මුළු ලෝකෙම ආවරණය කරලා තියෙන හොඳ වෙබ්සයිට් එකක් තමයි මේ checks කියන්නේ. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකත් ගොඩක් වැදගත් වෙනවා ඔයාගේ এডুকেෂන් එකට. රයිට් මේක තමයි මම ඔයාලත් එක්ක දෙවෙනියට කතා කරන වෙබ්සයිට් එක. ඉතින් මේකෙත් මම link එක description එක පල්ලෙහා දාලා තියන්නම්. රයිට් ඊළඟට මම ඔයාලත් එක්ක කතා කරන්නේ මෙන්නේ Word Hippo කියන වෙබ්සයිට් එක. ඔයා මං හිතන්නේ මේ මීට ඉස්සෙල්ලා අහලා ඇති කියලා මේ වෙබ්සයිට් එක ගැන. මේ වෙබ්සයිට් එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙනවා. මොකද මේ වෙබ්සයිට් එක ගොඩක් කියන්නේ අපිටත් කියන්නේ අපිත් ගොඩක් මේක ප්‍රයෝජනයට ගන්න වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ වෙන්නේ නංගි මල්ලි ඔයාලට දැන් මේ උදාහරණයක් කරන්න මේක මෙතන ඔයාලට සිමිලර් වර්ඩ් උදාහරණයක් ඔයා දැම්මොත් එහෙම ඔයා කම් කියන වචනේ දැම්මොත් එහෙම මම දාලා පෙන්නන්නම් කම් කියන වචනේ දැම්මොත් ඒකට අදාළ සිමිලර් වර්ඩ්ස් ඔයාලට ගොඩක් ප්‍රමාණයක් මේකෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට් මෙතන ඔයාලට පේනවා මේ මෙතන සිමිලර් වර්ඩ් විතරක් නෙමෙයි. කියන්නේ මෙතන another word කියලා තියෙන්නේ. සිමිලර් වර්ඩ් වලට අමතරව ඔයාලට තියෙන opposite word පුළුවන්. ඊට පස්සේ meaning of ඊට පස්සේ එහෙම
sentence with ඒ වගේ ගොඩක් ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන come කියන වචනේ මෙතන දාලා දැම්මොත් එහෙම right ඒකට අදාළ තියෙන another word. ඒ කියන්නේ ඒ හා සමාන තවත් word තියෙනවා. ඉතින් ඒකට අදාළ verbs ටික ඒ වගේ ගොඩක් අදාළ මේ වචනෙට අදාළ similar words මේකෙන් මෙයාලා ලබා දෙනවා. right මේකේ නම තමයි word hippo කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක මම දන්නවා ඔයාලා මීට කලින් අහලා තියෙනවද කියලා. මේ වෙබ්සයිට් එක ගොඩක්ම වැදගත් ඔයාලගේ education වලට. ඔයාලා මොකක් හරි පැරග්‍රාෆ් එකක් ලියනකොට එහෙම නැත්නම් මොකක් හරි රචනාවක් ලියනකොට එහෙම නැත්නම් ඔයා මොකක් හරි රිසර්ච් එකක් ඒ වගේ මොකක් හරි යන්නේ වගේ දෙයක් ටයිප් කරනකොට ඔයා දන්නේ නැති වචනයක් තිබ්බොත් එහෙම නැත්නම් ඔයා ඒ වචනෙට සමාන වචනයක් හොයාගන්න ඕනොත් එහෙම ඔයාට මේ වෙබ්සයිට් එක ගොඩක් වැදගත් වෙනවා. මම මේකේ link එකක් දාලා තියන්නම් description එක පල්ලෙහා. right මේක තමයි මම අද ඔයාලත් එක්ක 3 වෙනියට කතා කරන්නේ. හරි. මම ඔයාලත් එක්ක 4 වෙනියට කතා කරන්නම් ගියමල් ඇද GroupMe කියන app එක ගැන. මේ app එක වෙන්නේ ඔයාලා මේ app එකෙන් ගිහලා register වෙලා මේ app එකෙන් get started කියන එක දුන්නාට පස්සේ මෙතන app එකයි website එකයි දෙකම දෙනවා. මෙතන website එක තමයි පෙන්නන්නේ. get started කියන එක දුන්නාට පස්සේ ඔයාලා වෙනම group එකකට ගිහින් දානවා. ඒ කියන්නේ මෙතන ඉන්නේ ලංකාවේ කට්ටිය නෙවෙයි වෙනත් රටවල් වල කට්ටියක් තමයි ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. අන්නේ group එකත් එක්ක ඔයාලට chat කරන්න පුළුවන්. ඒ group එකත් එක්ක ඔයාලට call ගන්න පුළුවන්. ඉතින් ඒකේ ගොඩක් වැදගත්කමක් තියෙනවා. ඔයාලට මේකේ තියෙන ප්‍රධාන වැදගත්කම තමයි ඔයාලට language එක හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයා හිතනවා English language එක හදාගන්න France ඒ වගේ languages ඔයා follow කරනවා නම් ඔයාට ඒකට අදාළ ඉන්න යාළුවෝ ටිකක් ඔයාට set කරගෙන ඔයාට ඒ හා language එක හදාගන්න පුළුවන්. මේකේ මෙහෙම හොඳ පැත්ත සහ නරක පැත්ත කියන දෙකම තියෙනවා. අපි ගන්න ඕනේ මේක හොඳ පැත්ත විතරයි. ඉතින් ඔයාලට මම කතා කරේ මේකේ තියෙන advantage එක. ඉතින් මේකේ advantage එක තමයි ඔයාට තියෙන language එක ඔයාට හොඳට හොයාගන්න ඒක හොඳට පුරුදු වෙන්න පුළුවන්. මෙන්න මේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් මෙන්න මේ app එක හරහා මෙතනින් සම්පූර්ණයෙන් ඔයාලා වෙන්නේ group වෙන එකේ group එකකට ගිහිල්ලා දාන එක තමයි වෙන්නේ. ඉතින් ඔයාලට එතනින් හැට chat කරලා ඔයාලත් එක්ක call අරගෙන ඔයාගේ language එක හොයාගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට foreign friends ලා වගේ කට්ටිය ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒකත් ලොකු advantage එකක් ඔයාලට වෙනවා. හරි මේක තමයි මම ඔයාලත් එක්ක 4 වෙනිට කතා කරේ GroupMe කියන එක. මේකේ link එක මම දාලා දෙන්නම් description එකේ පල්ලෙහා නංගින මල්ලා. මේකත් ඔයාලා try කරලා බලන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. right මම අන්තිමට ඔයාලත් එක්ක කතා කරන්නේ ගොඩක් කට්ටිය දන්න දෙයක්. මේක මම ඉස්සෙල්ලා කතා කරලා තියෙනවා මගේ වෙලක් courses ගැන එහෙම කතා කරනකොට grammarly කියන එක. ඉතින් නංගි මල්ලි මේකේ තියෙන වැදගත්කම තමයි ඔයාලා මොකක් හරි paragraph එකක් එහෙම නැත්නම් මොකක් හරි sentence එකක් ඔයාලා type කරොත් එහෙම ඒකේ තියෙන grammar වැරදිලා තියෙන තැන් ඔයාලට හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. spelling වැරදිලා තියෙන තැන් ඔයාලට හොයාගැනීමේ හැකියාවක් තියෙනවා මේක හරහා. ඉතින් මේක මම අර ඉස්සෙල්ලා කතා කරපු word hippo වගේම ගොඩක් වැදගත් එකක්. ඔයාලා මේ paragraph වගේ දේවල් type කරන කෙනෙක් නම් මේ grammarly එක හරහා ඔයාලට ඒකත් ලබා ගැනීම, ඒ කියන්නේ ඔයාලගේ තියෙන වැරදි වගේ දේවල් නිවැරදි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි නංගිල මල්ල මම අද ඔයාලත් එක්ක කතා කරපු වෙබ්සයිට් ඇප්ලිකේෂන් පහ මේ ටික තමයි මම මුලින්ම ඔයාලත් එක්ක කතා කරා මේ world farm alpha කියන එක. ඊට පස්සේ මම ඔයාලත් එක්ක කතා කරා check කියන student service website එක. right ඊළඟට මම ඔයාලත් එක්ක කතා කරා ගොඩක් වැදගත් කියලා කිව්වා මේ world hippo කියන එක. ඊට පස්සේ මම කතා කරා GroupMe කියන එක. ඊට පස්සේ මම ඔයාලත් එක්ක අවසානයේදී කතා කරා grammarly කියන එක. right මම හිතනවා ඔයාලට මේක ගැන idea එකක් එන්න තියෙයි. ඒ වගේ තමයි මේකෙන් ඔයාලට වැදගත් තොරතුරු ගොඩක් මම කතා කරන්න කියලා හිතෙනවා. එහෙම කතා කරා නම් අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලගේ යාළුවන්ට බලනත් මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම තමයි අංගල මල්ලේ හැමදාමත් කියන වගේ අපේ SL Gadget FB page එක තියෙනවා, Instagram, Telegram group තියෙනවා. අනිවාර්යෙන් ඒවට join වෙන්න. ඒවට join වෙලා ඒව යන දැනුම ඔයාලා බෙදා ගන්න. අනිවාර්යෙන් ඔයාලට ඒවෙන් ලොකු වැදගත්කමක් වෙනවා. හරි නංගල මල්ලේ එහෙනම් අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ හම්බෙමු. එතකන් ඔයාලට එන සුබම සුබ දවසක්.